ආදරණීය යාළුවෝ හැමෝටම ඉතින් ෆින්ලන්තේ අලුත් දවසක් එක්ක Life in Finland YouTube channel එකෙන් අද මං හිතුවා ඔයාලව හම්බ වෙන්න ඉන්න ඕනි කියලා. ඇත්තටම මෙහි මෙච්චර දවසක් ටිකක් රස්නේ තිබ්බා. ඉරත් පායලා තිබ්බ දවස් කීපයක් හොඳට. හැබැයි අපි හිතුවෙත් ඇත්තටම වින්ටර් එක ඉවර වෙගෙන දැන් මේ ස්ප්‍රින්ග් එක එන්නේ කියලා. නමුත් ඊයේ රෑ ඉඳන් වගේ ආයෙ ස්නෝ කරන්න පටන් ගත්තා. ඉතින් උදේ වෙනකොට ලොකු ස්නෝ තට්ටුවක් වැටිලා තිබ්බා. සීතලයි. ඉතින් -3 4 5 වගේ යනවා මේ දවස්වල. ඉතින් මේ අලුත් සීතල දේශගුණෙත් එක්ක කලින් තිබ්බට වඩා ටිකක් වෙනසක් වෙලා තියෙන දේශගුණෙත් එක්ක මම හිතුවා ඔයාලට අලුත් වීඩියෝ එකක් අද අරන් එන්න ඕනි කියලා Life in Finland අපේ YouTube channel එකේ. ගොඩක් දවස් මම ඇතුලේ ඉඳලා වීඩියෝස් කරපු නිසා සීතල ගැන හිතන්නේ නැතුව අද මම හිතුවා චුට්ටක් එළියට අවිල්ලා ඔයාලත් එක්ක කතා කරනවා කියලා. ඉතින් ලොකු වෙලාවක් නම් එළියේ ඉන්න බෑ. නමුත් ඔයාලට පෙන්වන්නත් එක්ක පුංචි වෙලාවක් හරි අපි එළියේ ඉඳලා ඊට පස්සේ ඇතුළට ගිහින් හරි ඉතුරු ටික කතා කරමු. පේනවනේ වටපිට නේ ස්නෝ වැටලා තියෙන හොඳටම. සීතලයි. ඇත්තටම මේ දවස්වල ගොඩක් අසනීපත් වෙනවා කට්ටිය. මොකද ක්ලයිමේට් චේන්ජ් එකත් එක්ක හෙම්බිරිස්සාව වුණා. ගොඩක් මේ දවස්වල මෙහි ගොඩක් අයට තියෙනවා. ඉතින් අපිත් එහෙම තමයි. අපිටත් ඇත්තටම මට සහ බබාලට අපි හැමෝටම අසනීප වුණා. ඒකත් එක්ක වීඩියෝ එකක් ගේන එකත් ටිකක් පරක්කු වුණා. කොහොම හරි කමක් නැහැ යාළුවනේ. අද මම හිතුවා ඔයාලට 2025 ෆින්ලන්තයට එන්න බලාගෙන ඉන්න යාළුවෝ හැමෝගෙම ඊළඟට ඔයාලට මුහුණ පාන්න තියෙන ලොකුම චැලෙන්ජ් එක තමයි කඩේම තමයි එන්ට්‍රන්ස් එක්සෑම් එක. ඉතින් තම්නේල් එකෙත් ඔයාලා දැක්ක වගේම එන්ට්‍රන්ස් එක්සෑම් එකේ කලින් තිබ්බට වඩා නීති ටිකක් වෙනස් වෙච්ච අවස්ථා තියෙනවා අපිට මේ පාර මේ ඉන්ටේක් එකේදී. ඉතින් කලිනුත් මම වීඩියෝස් වල ඔයාලට මතක් කරලා තියෙනවා දැන් මේ වෙනකොට ෆින්ලන්තයට එන විදේශිකයන් ප්‍රමාණය වැඩි, ස්ටුඩන්ට්ස්ලා ප්‍රමාණය වැඩි වීමත් එක්ක මෙහි රජයෙන් ගොඩක් වෙලාවට නීති වෙනස් කරගෙන යනවා. මොකද මෙහි රටට දරන්න පුළුවන් ප්‍රමාණය, එයාලට දෙන්න පුළුවන් බෙනිෆිට්, ඒ සියලු දේවලුත් එක්ක මේ වෙනකොට මං හිතන්නේ ෆින්ලන්තයට අවිල්ලා ඉන්න ස්ටුඩන්ට්ස්ලා ප්‍රමාණය ෆැමිලි ගොඩක් වෙලාවට ෆැමිලි එකත් එක්ක එනවා. එතකොට සමහර විට ෆින්ලන්ත රජය මේ වෙනකොට තීරණය කළා තියෙන පුළුවනි දැන් ඇවිත් ඉන්න සීමාව ප්‍රමාණවත් කියන එක. ඉතින් ඒ හේතුවත් එක්ක ගොඩක් වෙලාවට දැන් මේ වෙද්දි එළියෙන් රට ඇතුළට ගන්න ස්ටුඩන්ට්ස්ලා සහ ෆැමිලි ප්‍රමාණය අඩු කරන්න යාලා තීරණය කරලා තියෙනවා. ඒ හේතුවත් එක්ක ගොඩක් ගන්න අයව ෆිල්ටර් කරලා ගන්න අවස්ථා වැඩි. ඒක නිසා තමයි එන්ට්‍රන්ස් එක්සෑම් එක අලුත් වෙලා තියෙන්නේ, වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ වෙනස් වීම ගැන ඉස්සරහට මම මේ වීඩියෝ එක ඔයාලට කියනවා. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා channel එක බලන ආදරණීය යාළුවෝ හැමෝම subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒත් එක්කම skip කරන්නේ නැතුව වීඩියෝ එක දිගටම බලන්න. මොකද වැදගත් වෙයි මේක ගොඩක් වෙලාවට. මේ පාර එන්න අයටත් ඒත් එක්කම අප්‍රේල් 1 වෙනිදා දැන් එන්ට්‍රන්ස් එක්සෑම් එකට මුහුණ දෙන යාළුවෝ හැමෝටම ඉස්සරහට ෆින්ලන්තයට එන්න බලාගෙන ඉන්න යාළුවෝ හැමෝටම වැදගත් වෙයි කියලා මම හිතනවා මේ වීඩියෝ එක. ඒක නිසා ස්කිප් කරන්නේ නැතුව දිගටම වීඩියෝ එක බලන්න කියලා ඔයාලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මොනවද ඔයාලට මේ පාර එන්ට්‍රන්ස් එක්සෑම් එක ගැන දැනුවත් වෙන්න තියෙන විශේෂ කාරණා සම්බන්ධයෙන්. ඉතින් එන්ට්‍රන්ස් එක්සෑම් එක ගැන කතා කරද්දී යාළුවනේ අපි දන්නවා ෆින්ලන්තයට එන්න ඉන්න හැමෝටම ස්ටුඩන්ට් විදිහට ෆින්ලන්තයට එනකොට මුහුණ දෙන්න වෙන එක්සෑම් එක තමයි එන්ට්‍රන්ස් එක්සෑම් එක කියන්නේ. ඉතින් මේක තමයි අවුරුද්දේ ලොකුම ඉන්ටේක් එක. ඒ කියන්නේ ඕගස්ට් ඉන්ටේක් එකේදී තමයි සියලුම යුනිවර්සිටි ඕපන් වෙන්නේ. ඒත් එක්කම සීට්ස් 3000ක් වගේ විශාල ප්‍රමාණයක් එකවර ඕපන් වෙනවා. ගොඩක් පිරිසක් එකවර ෆින්ලන්තයට එන ඉන්ටේක් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ ඉන්ටේක් එකේදී ගොඩක් වෙලාවට අපි දන්නවා කලින් කරපු ඒ කියන්නේ මෙතෙක් කල මුහුණ දීපු එන්ට්‍රන්ස් එක්සෑම් වලදී වෙන සාමාන්‍ය ක්‍රියාපටිපාටියක් තිබුණා.
ඒත් එක්කම IELTS ලකුණ මට පදනම් වෙලා තමයි අපි ඇප්ලයි කරන්නේ. ඒක ඔයාලා මේ වෙනකොටත් දන්නවා. මම කලින් මගේ වීඩියෝස් වල ඔයාලට ඒ පිළිබඳ කියලා දීලා තියෙනවා. ඉතින් මේ පාර එන්ට්‍රන්ස් එක්සෑම් එකට මුහුණ දෙන්න ඉන්න යාළුවෝ විශේෂයෙන්ම සූදානම් විය යුතු කරුණු කිහිපයක්ම තියෙනවා. විශේෂයෙන්ම අපි කතා කරොත් එහෙම පේපර්ස් ගැන කතා කරොත් මම ඒ ගැනත් ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්නම්. අපි ඕනෑම ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් සඳහා අයදුම් කරන සියලුම ස්ටුඩන්ට්ස්ලට සියලුම යාළුවන්ට මුහුණ දෙන්න වෙන ප්‍රධාන පේපර්ස් 3ක් තියෙනවා. ඒ පේපර්ස් 3 එන්ට්‍රන්ස් එක්සෑම් එකට මුහුණ දෙන හැමෝම මුහුණ දෙන්න ඕන අත්‍යවශ්‍යම පේපර්ස් 3ක්. ඒ පේපර්ස් 3 තමයි ඉංග්‍රීසි පේපර් එක සහ මැතමැටික්ස් ඒත් එක්කම රීසනින් ස්කිල්. ඔන්න පේපර්ස් 3 මොන විෂය ධාරාවට මොන ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට ඔයාලා ෆින්ලන්ඩ් වලට ආවත් ওই පේපර්ස් 3ටම ඔයාලා මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ පේපර්ස් 3ට වෙන වශයෙන් හම්බ වෙන කාලය අපි ගත්තොත් විනාඩි 20 25 වගේ කාලයක් හම්බ වෙනවා. ඒත් එක්කම ප්‍රශ්න 8ක් 10ක් වගේ ප්‍රමාණයක් අතර ප්‍රශ්න ප්‍රමාණය ඔයාලට ওই පේපර්ස් වලදී එකින් එකේදී ඒ කියන්නේ ගණන් පේපර් එකේ ප්‍රශ්න 10ක් ඉංග්‍රීසි පේපර් එකේ 8ක් අන්න ඒ වගේ ප්‍රමාණයක් එක පදනම් වෙනවා. ඒ ප්‍රමාණයක් ප්‍රශ්න ඔයාලට පේපර්ස් වලදී ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම සියලුම ප්‍රශ්න වලට උත්තර සපයන්න ඕන. ඕකේදී ඔයාලට හම්බ වෙන්නේ මල්ටිපල් චොයිස් එකක්. ඒ කියන්නේ ප්‍රශ්නය තියෙනවා, උත්තර 4ක් තියෙනවා. 4න් එකක් තෝරගන්න. අන්න ඒ වගේ තමයි ලොකු ප්‍රශ්න ප්‍රමාණයක් ඔන්න ඔය විදිහට ඒ ෆෝමැට් එකට තමයි ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට සිද්ධ වෙනවා තමන්ට හම්බෙන පේපර් එක තමන් ඕපන් කරගත්තයින් පස්සේ හොඳට කියවලා බලලා පැහැදිලිව කලබල වෙන්නේ නැතුව හොඳට කල්පනා කරලා ගන්න උත්තරේ මොකද්ද? හම්බෙලා තියෙන උත්තර 4න් හරිම නිවැරදිම උත්තරේ මොකද්ද කියලා බලලා ඒක ටික් කරලා මාක් කරන්න ඕන. ඉතින් ඒ විදිහට තමයි පේපර්ස් 3 ප්‍රධානම පේපර්ස් 3 මම මේ කතා කරන්නේ. ඕනෑම විෂය ධාරාවක් කරන හැමෝටම මුහුණ දෙන්න සිද්ධ වෙන ප්‍රධානම පේපර්ස් 3 ඔන්න ඒ විදිහට තමයි ගොඩ නැගිලා තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලා එළියේ ඉන්නත් අමාරු නිසා මම ඇතුළට ආවා. අපි වීඩියෝ එකේ ඉතුරු විස්තර ටික ඇතුළේ ඉඳන් කතා කරමු. ඉතින් එන්ට්‍රන්ස් එක්සෑම් එක ගැන කතා කරනකොට අපි මුලින්ම මම කිව්වා වගේ අර සබ්ජෙක්ට් 3 හැමෝටම පොදුයි. ඒ හැම මොන ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට ගියත් අපි අනිවාර්යයෙන්ම රීසනින් ස්කිල් පේපර් එක ඒත් එක්කම ඉංග්‍රීසි පේපර් එක සහ මැතමැටික් පේපර් එකට මුහුණ දෙන්න ඕන. ඉතින් ඒකට අර කිව්වා වගේම විනාඩි 20 25 වගේ කාලයක් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාලා නර්සින් වලට ඒත් එක්කම බියුටි කල්චර් මොනවා හරි ඒ රිලේටඩ් නැත්නම් සෝෂල් සයන්ස් මොනවා හරි අන්න ඒ වගේ සබ්ජෙක්ට් එකකට නම් ඔයාලා ඇප්ලයි කරලා තියෙන්නේ. අර පේපර්ස් 3ට අමතරව ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා එතිකල් පේපර් එකකට. ඒකේ තියෙන එතිකල් ස්කිල්ස් පිළිබඳව ඒකත් විනාඩි 20ක පේපර් එකක්. එතකොට ඒකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා අර සබ්ජෙක්ට්ස් අර පේපර්ස් 3ට අමතරව. ඒත් එක්කම ඔයාලා ටෙක්නොලොජි සයිඩ් එකේ මොනවා හරි විෂයක් සඳහා ඇප්ලයි කරලා තියෙනවා නම් ඒ කියන්නේ IT නැත්නම් ඉංජිනේරින් වගේ එතකොට ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා ඇඩ්වාන්ස් මැතමැටික්ස් පේපර් එකකට. එතකොට ඔන්න ඔය පේපර්ස් 5 තමයි ප්‍රධාන වශයෙන්ම ඔයාලට මුහුණ දෙන්න තියෙන පේපර්ස් ටික එන්ට්‍රන්ස් එක්සෑම් එකේදී. එතකොට ඒකට තමන්ට ලැබෙන කාලය මැනේජ් කරගෙන එක ප්‍රශ්නයකට කොච්චර වෙලාවක්ද ගත කරන්න ඕනි කියලා ඔයාලට පුළුවනි පාස් පේපර්ස් හොයාගෙන ඒකට ප්‍රැක්ටිස් කරලා තියාගන්න කල්ැතුව ඉඳන්ම ලෑස්ති වෙන්න පුළුවන්. එතකොට පේපර්ස් ගැන කතා කරද්දී ඔන්න ඔය විදිහට තමයි ඔයාලා ලෑස්ති වෙන්න ඕන. ඊළඟට අපි බලමු එන්ට්‍රන්ස් එක්සෑම් එකේදී ඔයාලා කොහොමද ඔයාලගේ එන්වයරන්මන්ට් එක ඔයාලා ඉන්න පරිසරය නිර්මාණය කරගන්න ඕන කියන දේ පිළිබඳව. විශේෂයෙන්ම මේකෙදී දැන් අපි දන්නවා අප්‍රේල් 1 වෙනිදා ෆිනිෂ් වෙලාවෙන් දවල් 12ට තමයි එන්ට්‍රන්ස් එක්සෑම් එක පටන් ගන්නෙ. එතකොට දවල් 12 ෆිනිෂ් වෙලාවෙන් කිව්වට ලංකාවේ ටයිම් එකත් එක්ක අපි දන්නවා පැය 3මාරක ඩිෆරන්ස් එකක් තියෙනවා ලංකාව සහ ෆින්ලන්තය අතර. ඒකත් මේ මාර්තු 30 වෙනිදායින් පස්සේ පැය 2මාරක් වෙනකම් අඩු වෙනවා. ඒ කියන්නේ අර අපි දන්නවා මෙහි වින්ටර් එකත් එක්ක ඊළඟට ස්ප්‍රින්ග් එක එනකොට අර දවල් කාලය වැඩි වෙන දේ නිසා එක පැයක් පස්සට ගන්නවා. එතකොට ඔයාලට එන්ට්‍රන්ස් එක්සෑම් එකට මුහුණ දෙනකොට පැය 2මාරක වෙනසක් තමයි තියෙන්නේ. ඒක ඔයාලා කල්ැතුවම ඒක හරියට බලලා සර්ච් කරලා කොහොමද කියලා වෙලාව හරියටම බලාගෙන ඒ ටයිම් එක ඔයාලා arrange කරගන්න ඕන එක්සෑම් එකට කලින්.
ඒත් එක්කම මාර්තු 18 වෙනිදාට ඔයාලට එක්සෑම් එකට ඇප්ලයි කරලා තියෙන ඔයාලට ඊමේල් එකක් ලැබෙනවා එක්සෑම් එකට කලින් ප්‍රී අයිඩෙන්ටිෆිකේෂන් එකක් කරන්න. ඒක හැමෝටම පොදුයි. හැමෝම මේ දේ කරන්න ඕන. එතකොට ඒ ප්‍රී අයිඩෙන්ටිෆිකේෂන් එක ඔයාලා ඉවර කරන්න ඕන මාර්තු 20 වෙනිදා වෙනකොට. මාර්තු 20 වෙනිදා ෆිනිෂ් වෙලාවෙ හවස 3 වෙද්දි ඔයාලා ඒක කරලා සම්පූර්ණ කරලා තියෙන්න ඕන. ඒකෙදි ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ පාස්පෝර්ට් එකේ සෙල්ෆි එකක් ෆොටෝ එකක් අරගෙන ඒක සහ ඔයාලගේ සෙල්ෆි එකක් ගොඩක් වෙලාවට මේක ඔයාලා සෙල්ෆි එක ගන්නකොට නෝමල් වගේ නෙමෙයි. ඒ කියන්නේ අපි සාමාන්‍ය ෆිල්ටර්ස් දාලා ෆොටෝස් ගන්නවනේ. එහෙම නැතුව ඔයාලගේ සාමාන්‍ය මුහුණ නිවැරදිව හරියට කැප්චර් කරලා හොඳට ලයිටිං තියෙන විදිහට හොඳට පේන විදිහට කැප්චර් කරලා ඔයාලා ඒ ෆොටෝස් දෙක ඔයාලා සබ්මිට් කරන්න ඕන. ඔයාලට හම්බෙන ඒ ලින්ක් ඔක්කොම අවශ්‍ය දේවල් ඔයාලගේ ඊමේල් එකේ ඔයාලට ලැබෙනවා මාර්තු 18 වෙනිදාට. එතකොට ඒක හරියටම ඔයාලා කරන්න ඕන. ඒක කරන්න අවස්ථා 3යි මෙච්චර කල් නම් හම්බුනේ. ඒ කියන්නේ පළවෙනි පාර වැරදුනොත් දෙවෙනි පාර ඒකත් වැරදුනොත් තුන්වෙනි පාර ඒ වගේ අවස්ථා 3කදී ඔයාලට කැප්චර් කරලා දාන්න අවස්ථාව තිබුණා. නමුත් මේ පාර පුංචි වෙනසක් වෙලා තියෙනවා. ඒක ඔයාලට මැනුවලි කරලා දාන්නත් පුළුවන් මාර්තු 28 වෙනකන් ඒක කාලේ තියෙනවා. නමුත් හොඳම දේ තමයි අර පළවෙනි අවස්ථා 3ේදී පුළුවන් තරම් හරියට ඒක හොඳ ලයිටිං ඇතුව හොඳට කැප්චර් කරලා ඔයාලගේ ඒ ප්‍රී අයිඩෙන්ටිෆිකේෂන් එක කරලා සබ්මිට් කරන්න ඕන. ඒකෙන් එයාලා බලාපොරොත්තු වෙන දේ තමයි ඔයාලා ඔයාලගේ සැබෑ මුහුණ සහ ඔයාලගේ පාස්පෝර්ට් ෆොටෝ එක ඒත් එක මේකේ නම්බර්ස් ඒ දේවල් හරියට සබ්මිට් කරලා තියෙනවද ඒක කොච්චර නිවැරදිද කියලා බලන එක තමයි ඒකෙදි යාලා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා මේ ප්‍රී අයිඩෙන්ටිෆිකේෂන් එක හරිම වැදගත් දෙයක්. අමතක කරගන්න එපා. ලින්ක් එක ආවයින් පස්සේ පුළුවන් තරම් ඉක්මනට ඒක කරලා සබ්මිට් කළොත් ඔයාලට ඒක හිතේ නිදහසෙන් ඊළඟ වැඩේට ලෑස්ති වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික මූලිකවම ඔයාලා සැලසුම් කරගන්න ඕන. තවත් වැදගත්ම දෙයක් තමයි මම අර කලින් කිව්වා වගේ ඔයාලා කල්ැතුවම සූදානම් කරගන්න ඕන මම කොහෙද එක්සෑම් එක ලියන්න කියන ස්ථානය පිළිබඳව. ඒක ඔයාලගේ ගෙදර තමන්ගේ කාමරේ වෙන්න පුළුවන් නැත්නම් සාලේ හෝ වෙන කොහේ හරි ස්ථානයක් ඔයාලා සුදුසු තැනක් වෙන්න පුළුවන්. එතකොට අන්නේ කොහෙද ඔයාලා එක්සෑම් එක ලියන්න කියන තැන කල්ැතුවම සූදානම් කරලා තියාගන්න සිද්ධ වෙනවා. එතකොට මෙතනදී ඔයාලා ගන්න ස්ථානය මෙන්න මේ කරුණු ටික තියෙන්න ඕන. ඔයාලා එක්සෑම් එක ලියන තැන ඒ කරුණු ටික සම්පූර්ණ වෙන්න ඕන. ඒක මම ඔයාලට මේ විදිහට මතක් කරන්නම්. විශේෂයෙන්ම ඔයාලා එක්සෑම් එක ලියන තැන හොඳට එළිය තියෙන තැනක් වෙන්න ඕන. මොකද අපි දන්නවා මේකෙදි අපි කැම් ඔන් කරලා තමයි කරන්න ඕන. ඒක පුංචි වෙනසක් වෙලා තියෙනවා කලින් වාරවල් වලට වඩා මේ පාර. ඒක මම ඉස්සරහදී ඔයාලට මතක් කරන්නම්. කොහොමද හරි අපි කැම් එක ඔන් කරලානේ එක්සෑම් එක කරන්න ඕන. එතකොට අපි කැම් එක ඔන් කරායින් පස්සේ අපිව හොඳට පේන විදිහට කළුවර නැතුව හොඳ ලයිටින් එකක් තියෙන තැනක් ඔයාලා ලෑස්ති කරගන්න ඕන. ඒකෙදි සමහර වෙලාවට ඔයාලගේ කාමරයේ ලයිට් එක ඒක වෙනස් වෙන්න, ඒ කියන්නේ එළිය අඩු වෙන්න පුළුවන්. එහෙම වෙනවා නම් ඒක කල්ැතුව චුට්ටක් ඔයාලගේ ලැප් එක හෝ ඔයාලා පාවිච්චි කරන කැම් එක සෙට් කරලා බලලා ඔයාලව හරියට පැහැදිලිව පේන්නේ නැත්තම් ඒවා බලලා වෙනම කාමරයේ ලයිට් එකට අමතරව වෙනම තමන්ගේ හොඳට මූණ එළිය වෙලා පේන ලයිට් එකක් අමතරව පාවිච්චි කරන්න ලෑස්ති කරලා තියාගන්න මතක තියාගන්න ඕන. මොකද ඒක ඒ වෙලාවේ හදිස්සියට ඇත්තටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ වෙලාවේ ඔයාලා සෙට් කරලා දැන් මගේ මූණ පේන්නේ නැහැ. ඒ වෙලාවේ හොයලා කරන්න අමාරු නිසා කල්ැතුවම ඔයාලා දැන්ම තියාම බලලා එහෙම අඩුයි නම් වෙනම ලයිට් එකක් අලුතෙන් ගෙනල්ලා මොනවා හරි තමන්ගේ මූණ හොඳට පේන විදිහට ඒක තියන්න ඕන තැන කොතනද ස්ටෑන්ඩ් කරන්න ඕන කොහොමද ඒ සියලු දේවල් කල්ැතුවම සකස් කරලා තියාගන්න ඕන. අනිත් දේ තමයි නිශ්ශබ්ද පරිසරයක් වෙන්නත් ඕන. ඔයාලා එක්සෑම් එක ලියන තැන සමහරවිට ගෙදර පුංචි බබාලා ඉන්නවා වෙන්න පුළුවන්. එයාලා කෑ ගහනවා දඟලනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලා කැම් එකත් එක්කම මයික් එකත් ඔන් කරලා තියන්න එපා. ඒක නිසා පුළුවන් තරම් නිශ්ශබ්ද පරිසරයක තමන් එක්සෑම් එක ලියන තැන සකස් කරලා තියාගන්න. ඒක තමන්ගේ ගෙදර කරන්න අපහසුයි නම් අර වගේ මොනවා හරි ප්‍රශ්න නිසා ඒකට සුදුසු තැනක් වෙන යාළුවෙක්ගේ ගෙදරක් හෝ සමහර වෙලාවට මේක ඇත්තටම ගොඩක් අය වෙනම හොටෙල් රූම්ස් වලට ගිහිල්ලා කරන අවස්ථාවක් තියෙනවා.
කියන්නේ එහෙම අර නිශ්ශබ්දව කරන්න ඕන නිසා. මොකද ගොඩක් ഘോഷාකාරී වුණොත් එහෙම සමහර විට අපිව එක්සෑම් එකෙන් අයින් කරන්න ඉඩ තියෙනවා. මොකද එයාලා මොනිටර් වෙනවානේ අපි කරද්දී අපේ ඇහෙන සවුන්ඩ්ස් මොනවද, ඊට පස්සේ අපි කැම් එක දිහා බලාගෙන ඉන්නවද, වටපිට බලනවද, ඒ සියලු දේ එයාලගේ මොනිටර් වෙනවා. රෙකෝඩ් එකක් වෙනවා. ඒක නිසා ඔයාලා එහෙම අනවශ්‍ය විදිහට ഘോഷාකාරී වුණොත් එහෙම සමහර විට ඔයාලව රිජෙක්ට් වෙන්න පුළුවන්. ඒක නිසා අවදානමක් තියාගන්නේ නැතුව තමන්ට එක්සෑම් එක ලියන්න හොඳ නිශ්ශබ්ද පරිසරයක් කල්ැතුවම සකස් කරලා තියාගන්න මතක තියාගන්න ඕන. අනිත් දේ තමයි විශේෂයෙන්ම තමන් ඉන්න බෑග්ග්‍රවුන්ඩ් එක. ඒක ගොඩක් වෙලාවට සුදු කියන්නේ ලා පැහැති බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි යාලා ගන්න කියලා කියන්නේ. ඒත් එක්කම ඔයාලා ඉන්න තැන පිටිපස්ස බිත්තියක් වෙනවා නම් මේ වගේ ඒක ගොඩක්ම පැහැදිලි, ගොඩක්ම හොඳයි. ඒක නිසා ඔයාලා ලියන තැන මේසේ ඒ වගේ සුදු පැහැති පසුබිමක් තියෙන බිත්තියක් ළඟ හෝ අන්න ඒ වගේ තැනක කර්ටන් එකක් හෝ දාලා හැම මොනවා හරි එහෙම ලෑස්ති කරලා තියාගන්න. ඒකත් මතක තියාගන්න විශේෂ කරුණක්. ඉතින් ඔන්න ඔය දේවල් ඔයාලගේ සරවුන්ඩින් එක ඔය වගේ හදා ගන්න ඕන. අමතර සද්ද බද්ද නැතුව සැරින් සැරේ මේක අපි එක්සෑම් එක ලොග් වුණායින් පස්සේ ආයි නැගිටලා යන්න, ආපහු ඇවිත් ඉඳ ගන්න, වටපිට බලන්න, ඒ වගේ කිසිම දෙයක් කරන්න බෑ. කතා බහ කරන්න එහෙම මොකුත්ම කරන්න බෑ. කොටින්ම අපි බලාගෙන ඉන්න අපේ මිෂන් එක ලැප් එකටම තමයි, අපේ මැෂින් එකටම තමයි යොමු කරන්න ඕන. මොකද අනවශ්‍ය විදිහට වටපිට බලන්න, එහෙම බලන්න, ඉස්සරහ පිටිපස්සේ එහෙම බලන්න ගත්තොත් ඒකත් අපිව එක්සෑම් එකෙන් රිජෙක්ට් වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. අන්නේ දේවල් හොඳට මතක තියාගන්න. ඒක නිසා Tamanට අවශ්‍ය අනිවාර්යයෙන්ම කොලයක්, පෑනක්, පැන්සලක්, මකනයක්, වතුර බෝතලයක් ඕන නම් ඒ වගේ දෙයක්, අන්නේ ඒ අත්‍යවශ්‍ය දේවල් ටික විතරයි Tamanගේ මේසේ උඩ තියාගන්න ඕන. තමන්ට විශේෂයෙන්ම කැල්කියුලේටර්ස් වගේ මොබයිල් ෆෝන්ස් ඒ වගේ කිසිම වෙන ඩිවයිස් එකක් තමන්ගේ ළඟ තියාගන්න එපා. කොලයක්, පෑනක්, පැන්සලක්, වතුර එකක් විතරක් ළඟ තියාගන්න, මතක තියාගන්න. ඒත් එක්කම මේ පාර එන්ට්‍රන්ස් එක්සෑම් එකේ තව සිද්ධ වෙලා තියෙන විශේෂ වෙනසක් තියෙනවා යාළුවනේ. ඒක තමයි මෙතෙක් කල නම් එක කැම් එකකින් විතරයි අපිව මොනිටර් කරේ. නමුත් මේ පාර එයාලා කැමරා දෙකක් අපිව මොනිටර් කරන්න පාවිච්චි කරන්න කියලා උපදෙස් දීලා තියෙනවා. එතකොට තමන්ගේ කැම් එකෙන් තමන් ඉන්න තැන ඉස්සරහා තමන්ගේ ලැප් එකේ කැම් එකෙන් තමන්ව මොනිටර් වෙනවා ස්මෝල් ඇප් එක හරහා. ඒ ඇප් එක තමයි ස්මෝල් ඇප් එක. ඒකෙන් තමයි යාළුවා කැප්චර් කරගන්නේ අපිව. ඒකට අමතරව මේ පාර තමන් ඉඳගෙන ඉන්න මේසේ තමන්ගේ තියෙන දේවල්, පෑන, පැන්සල, ඒ දේවල් සහ තමන්ගේ සයිඩ් එක පේන විදිහට වෙනම කැම් එකක් ස්ටෑන්ඩ් කරලා තියන්නත් සිද්ධ වෙනවා. එතකොට මීට කලින් නම් ඇත්තටම පුංචි හෝ අවස්ථාවක් තිබ්බා අපිට උදව්වක් ගන්න කාගෙන් හරි ළඟ ඉන්න කෙනෙක්ගෙන් චුට්ටක් අහගන්න මොනවා හරි යන්න එහෙම දෙයක් කරන්න මීට කලින් පුංචි අවස්ථාවක් තිබ්බා ඇත්තටම. නමුත් මේ පාර ඒ අවස්ථාවක් නැති වෙන විදිහට තමයි මෙයාලා අලුත් ඒ වගේ රූල් එකක් දාලා තියෙන්නේ. එතකොට තමන් ඉඳගෙන ඉන්න තමන්ගේ මේසේ ඒත් එක්කම තමන්ගේ ලැප් එකේ ස්ක්‍රීන් එක එයාලට හොඳට ඩිස්ප්ලේ වෙන විදිහට වෙනම සයිඩ් එකෙන්, ඒක දකුණු පැත්තෙන් හෝ වම් පැත්තෙන් හෝ වෙනම කැම් එකක් ස්ටෑන්ඩ් කරලා තියන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක තමයි අර මම කලින් තම්නේල් එකේ ඔයාලා දැක්කා වගේ ටිකක් එක්සෑම් එක දරුණු වේගන එන එක තමයි උතනින් සිද්ධ වෙන්නේ. එතකොට ගොඩක් පරිස්සම් වෙන්න ඕන. ඇත්තටම වටපිට බලන්න බෑ, වෙන මොනවත් පාවිච්චි කරන්න බෑ. ඒ සියලුම දේවල් නවත්තලා එක්සෑම් එක වෙලාවේදී තමන් ලොග් වුණායින් පස්සේ වෙන කිසිම අමතර වැඩකට යොමු වෙන්නේ නැතුව තමන්ගේ ටයිම් එක ඉවර වෙලා පේපර් එක සබ්මිට් කරනකම්ම, පේපර් එක නෙවෙයි 3ක් හෝ 4 තමන් ලියන ප්‍රමාණය සබ්මිට් කරනකම්ම තමන්ට සිද්ධ වෙනවා අදාළ තැන ඉඳගෙන තනියම එක්සෑම් එකට මුහුණ දෙන්න. එතකොට ඔයාලව සයිඩ් එකෙන් පේන විදිහට අන්නේ වගේ වෙනම කැමරා එකකුත් ස්ටෑන්ඩ් කරලා ඔයාලට සිද්ධ වෙනවා එක්සෑම් එකට මුහුණ දෙන්න. එතකොට මම කලින් කිව්වා 12ට තමයි ෆිනිෂ් වෙලාවෙන් එක්සෑම් එක පටන් ගන්න කියලා. එතකොට 12ට අපි 12ටම සමහර විට ලොග් වෙන්න බැරි වෙන්න පුළුවන්. එතකොට 12:05 12:10 අවසාන වෙලාව 12:00 කාල. 12:15 වෙනකොට එයාලා එක්සෑම් එකට එතනින් එහාට ලොග් වෙන්න
බැහැ. 12යි කාලට කලින් අපිට ලොග් වෙන්න පුළුවනි. හැබැයි අපි හිතමුකෝ අපි 12ට තමයි එක්සෑම් එකට ලොග් වුණේ කියලා. එතකොට මේ සම්පූර්ණ කාලේ හම්බ වෙනවා. 12යි 10ට ලොග් වුණත් එක්සෑම් එකට අදාළ මිනිත්තු ගාන සම්පූර්ණයෙන් ඔයාලට ලැබෙනවා. තවත් මතක් කරන්න ඕන වැදගත්ම කාරණාවක් තමයි ඔයාලගේ ස්ක්‍රීන් එක ෂෙයා වෙන විදිහේ රිමෝට්ලි යූස් කරන්න පුළුවන් කිසිම ඩිවයිස් එකක් පාවිච්චි කරන්න එපා එක්සෑම් එක අතරතුර. එහෙම ඇප් මොනවා හරි තියෙනවා නම් ඒවත් අන්ඉන්ස්ටෝල් කරලා හරි කමක් නැහැ තියාගන්න. මොකද ඔයාලා එක්සෑම් එක කරන අතරේ ඔයාලගේ යාළුවෙක්ගෙන් සපෝට් එකක් ගන්න එහෙම මොනවත් සපෝට් එකක් ගන්න පුළුවන් විදිහේ ක්‍රම මොනවත්ම පාවිච්චි කරන්න එපා. මොකද ඒක අනිවාර්යයෙන්ම මෙහෙට මොනිටර් වෙනවා. ඒක මොනවා හරි මිස්ටේක් එකකින් ඔයාලගේ එහෙම මොනවා හරි දෙයක් වුණොත් ඔයාලට තව කාලයක් ඉන්න සිද්ධ වෙනවා. මේ ටර්ම් එකෙන් අයින් වෙන්න සිද්ධ වෙනවනේ. ඒක එතකොට අපරාධයක් සිද්ධ වෙන්නේ ජීවිතේ කාලේ තව ඉස්සරහට යනවා. මේ ගමන එන්න තියෙන කාලය. ඒක නිසා ඒ වගේ මොනවාත්ම දේවල් පාවිච්චි කරන්න එපා. තමන්ගේ මහන්සියෙන් තමන් අවංකව තමන්ගේ එක්සෑම් එක කරන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. ඒත් එක්කම ඔයාලා එක්සෑම් එක ලියන අතරතුරේ ඔයාලා පාවිච්චි කරන ඔයාලගේ ඩිවයිසස් ඔක්කොම ෆුල් charge කරලා තියාගන්න මතක ඇතුවම තමන්ගේ ලැප් එක ඒත් එක්කම තමන් එක්ස්ටර්නලි පාවිච්චි කරන කැම් එක මේ සියලු දේවල් ෆුල් charge කරලා පුළුවන් නම් charger වලට කනෙක්ට් කළාම හරි කමක් නැහැ තියාගන්න ඒ කාලය ඇතුළත. මොකද බැටරි වැස්සොත් මොනවා හරි දෙයක් වුණොත් එහෙම ඒක ලොකු රිස්ක් එකක්. ඒත් එක්කම අමතරව තමන්ගේ පාවිච්චි කරන තමන්ගේ ලැප් එක, මැෂින් එක හෝ ෆෝන් එක ඒ දේවල් අමතර තව මොනවා හරි එකක් හෝ දෙකක් ළඟ තියාගන්න. හදිස්සියේදී ඒ වෙලාවේ ඔන් වෙන්නේ නැතුව ගියොත් මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඒකත් රිස්ක් එකක් වෙන නිසා එක්සෑම් එක වෙලාවේදී. ඒක නිසා පුළුවන් තරම් එහෙම මොනවා හරි ප්‍රශ්නයක් නොවන විදිහට වග බලා ගන්න. ඒත් එක්කම තමන් විශේෂයෙන්ම තමන් වෙනම පාවිච්චි කරන කැම් එක කෝල්ස් එන්නේ නැති විදිහට පුළුවන් තරම් ඒව සිම් එක අයින් කළා මොනවා හරි කරලා එහෙම ඩිස්කනෙක්ට් කරලා තියාගන්න. කැම් එක විතරක් ඒ වෙලාවේ පාවිච්චි වෙන්න ඕන නිසා. සමහර වෙලාවල් වලදී පවර් කට් එකක් වගේ වෙන්නත් පුළුවන්. මොකද එහෙම වෙන අවස්ථා තියෙනවා අපි දන්නවා. සාමාන්‍ය ප්‍රායෝගික දේවල් ඉතින් අපි ලංකාවේ ජීවිතේ අපේ ඒක නිසා එහෙම හදිසියේ පවර් කට් එකක් වගේ වුණොත් ඒකට ගන්න පුළුවන් මොනවා හරි සොලියුෂන් එකක් ළඟ තියාගන්න. තමන්ගේ එක්සෑම් එක මග නතර වෙන්නේ නැති විදියට දිගටම කරගෙන යන්න. ඔන්න ඔය දේවල් තමන්ගේ සරවුන්ඩින් එක ගැන ගොඩක් ඔළුවේ තියාගන්න ඕන. ඔයාලා කල්ලාතුවම ලෑස්ති කරගන්න ඕන දේවල්. ඒත් එක්කම මේකත් මම මතක් කරන්නම්. Wi-Fi router එකක් වගේ මොනවා හරි අවශ්‍ය දේවල් තමන් කල්ලාතුවම ලෑස්ති කරලා තියාගන්න. ලයිටින් ඒ දේවල්. ඒත් එක්කම තවත් වැදගත් දෙයක් තමයි ඔයාලා පේපර් එකක් ඔන් කරගත්තයින් ඒ කියන්නේ තමන්ගේ මං හිතමු මෙහෙම උදාහරණයක් විදිහට ගත්තොත් අපි තමන්ගේ මැතමැටික් පේපර් එක තමන් ඔන් කරගත්තා කියලා හිතමු ඒක ඕපන් කරගත්තා කියලා. එතකොට ඔයාලට සිද්ධ වෙනවා සම්පූර්ණ මැතමැටික් පේපර් එක ඉවර කරලා සබ්මිට් කරලාම තමයි ඊළඟ පේපර් එකට යන්න ඕන. සමහර අය කරලා තියෙන අවස්ථා මම දැකලා තියෙනවා අහලා තියෙනවා මැතමැටික් එක භාගයක් කරලා ඒක සමහර අමාරු ප්‍රශ්න වල තිබ්බොත් ඒක එහෙම්ම තියලා ඊළඟ රීසනින් ස්කිල් පේපර් එක ඕපන් කරගන්නවා. ඒ වගේ දෙයක් වුණත් ඇත්තටම ඔයාලට ඔයාලගේ කලින් පේපර් එකට යන්න බෑ. ඒ කියන්නේ එකපාරක් ඕපන් කරයින් පස්සේ පේපර් එක ඒක ඕපන් කරලා ඔයාලා වෙන පේපර් එකකට ගියොත් එහෙම අරක සබ්මිට් නොකර ඔයාලට ආයේ කලින් පේපර් එකට යන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා මතක ඇතුවම තමන් කරන පේපර් එකේ සම්පූර්ණ ඉවර කරලා ඒක සබ්මිට් කරලම ඉවර කරලා අලුත් පේපර් එකට යන්න ඒක ඕපන් කරගන්න. අන්නේ දේවල් වැදගත්. ඒ දේවල් හරියටම මතක තියාගන්න. තමන් කල්පනා කරලා හරියට ඒ දේවල් ටික මැනේජ් කරලා ලෑස්ති කරගන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලගේ ටයිම් එක මැනේජ් කරගෙන හරියට එක්සෑම් එකට මුහුණ දෙන්න. කල්ැතුවම පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න තමන් ලියන පේපර්ස් වලට අදාළව ප්‍රශ්න හොයාගෙන ඒවට පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරගන්න. මොකද තමන් තනියමම විභාගෙ ලියන එක තමයි ගොඩක්ම හොඳම දේ. උදව් ගන්න අවස්ථාව ගොඩක් අඩුයි මේ පාර. කලින් අවස්ථාවල නම් තිබ්බා. එහෙම අවස්ථාව පුළුවන්කම තිබ්බා. නමුත් මේ පාර අර කැම් දෙකකින්ම ඔයාලා කැප්චර් වෙන නිසා ඒ දේවල් නිසා තනියමම තමයි එක්සෑම් කරන්න වෙන්නේ. අනිත් එක ඔයාලා එක්සෑම් එකට ලොග් වුණයින් පස්සේ ඔයාලගේ ස්ක්‍රීන් එකේ ඔයාලා වෙනම
සමහරලාට ඔයාලා ලින්ක් කරලා තියෙනවා WhatsApp වෙබ් හෝ Instagram වෙබ් ඒ වගේ දේවල් ලින්ක් කරලා තියෙන අවස්ථා තියෙනවා. ඒ සියල්ල අයින් කරගන්න. මොකද සම්පූර්ණ යාළගේ රෙකෝඩින් එකක් සිද්ධ වෙනවා අපි එක්සෑම් එක අතරතුරේ මොනවා හරි වෙනම ලින්ක් වලට ගියොත් වෙන මොනවා හරි Google වලින් හරි මොනවා හරි සපෝට් එකක් ගන්නවද කියන එක එයාලට රෙකෝඩින් ලැබෙනවා. ඒක නිසා එහෙම වුණොත් ඒකෙන් ඔයාලා රිජෙක්ට් වෙන්න පුළුවන්. ඒක නිසා වෙන කිසිම දෙයක් නැතුව ඔයාලා ලැබ් එකේ අනිවාර්යයෙන්ම ඔයාලගේ එක්සෑම් එකට විතරක් ફોකස් කරලා තියාගන්න. අනිත් සියලුම දේ අයින් කරන්න. ෆෝන් වල ඒවා මොනවද ඩිවයිසස් කලින් වගේ ළඟ තියාගන්න එපා. සයිලන්ට් කරලා පැත්තකින් තියලා තියන්න ඩිස්ටර්බ් නොවන විදියට. ඔයාලගේ ස්මෝල් ඇප් එක විතරයි ස්ක්‍රීන් එකේ ඔයාලට පේන්න පුළුවන් සයිඩ් එකකින් ඒ කැම් එකෙන් ඔයාලව ඩිස්ප්ලේ වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා හරියට ફોකස් කරලා ඔයාලා ඉස්සරහා බලාගෙන ඉන්නවද කියන එක. හරියට ඒ වෙලාවෙත් එක්සෑම් එක අපි ලොග් වෙනකොට ඒ වෙලාවෙත් පොඩි අයිඩෙන්ටිෆිකේෂන් එකක් කරන්න ඕන අපේ අර කලින් කරා වගේ ලයිටින් හරියට වෙනවද ඒ දේවල්. එතකොට ඒක හරියට ඔයාලගේ හරි නියමිත ප්‍රමිතියට ලොග් වෙනවා නම් ඔයාලට ඒ ස්මෝල් ඇප් එකේ කොළ පාටින් ඉන්ඩිකේට් කරලා පෙන්නනවා ඔයාලා හරියට ලොග් වෙලා ඉන්නවයි කියන එක. බැරි වෙලාවත් ඔයාලගේ ලයිටින් මදි නම් නැත්නම් ඔයාලා තියාගෙන ඉන්න ඇන්ගල් එක මොනවා හරි වෙනසක් තියෙනවා නම් ඒක හරියට ඉන්ඩිකේට් වෙන්න ඒක රතු පාටින් එතකොට එයාලා පෙන්නනවා ඔයා හරියට ලොග් වෙලා නැහැ කියන එක. එතකොට අන්න ඒ වෙලාවේදී ඒක හරියට කරලා හරි තමන්ට නියමිත ප්‍රමාණයෙන් ඩෙස්ක් එක තමන් පාවිච්චි කරන මේසය ඒ දේවල් හරියට කලින්ම සූදානම් කරලා තියාගන්න ප්ලාස්ටික් කරලා තියාගන්න ප්ලෑන් කරලා එතකොට ඒක ඔයාලට පහසුවක් වෙයි එක්සෑම් එක දවසට. පුළුවන් තරම් ස්ට්‍රෙස් වෙන්නේ නැතුව බය වෙන්නේ නැතුව රිලැක්ස්ලි තමන්ගේ පේපර්ස් වලට උත්තර ලියන්න සම්පූර්ණ කාලෙම පාවිච්චි කරන්න විශේෂයෙන්ම ටයිම් එක ගැන හොඳ අවධානයෙන් ඉන්න. තමන්ට පේපර් එකෙන් පේපර් එකට විනාඩි 20-25 ටයිම් එක වෙනස් වෙනවා. එතකොට තමන්ගේ පේපර් එකට අදාළ කාලය සයිඩ් එකේ ඔයාලට වෙනම ටයිම් එක බලා ගන්න පුළුවනි. එතකොට ඒ ගැන අවධානය යොමු කරන්න. මම කලින් කිව්වා වගේ මල්ටිපල් චොයිස් ගොඩක් හම්බ වෙනවා. එතකොට තමන් හරියට තමන්ගේ ආන්සර් එක ටික් කරලාද කියලා බලන්න. નિયમિત කාලයේදී පේපර් එක සබ්මිට් කරන්නත් හොඳට මතක තියාගන්න. වැදගත්ම දේ බය වෙන්නේ නැතුව ස්ට්‍රෙස් වෙන්නේ නැතුව පුළුවන් තරම් මනස නිදහසේ තියාගෙන එක්සෑම් එකට මුහුණ දෙන එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි විශේෂම කරුණු ටික එන්ට්‍රන්ස් එක්සෑම් එක සම්බන්ධයෙන් ඔයාලට මතක් කරන්න තියෙන. ඒත් එක්කම අර මම දැන් කලින් කිව්වා වගේ මේ පාර කලින් අවස්ථාවලට වඩා කලින් අවුරුදු වලට වඩා විශේෂ වෙච්ච නීති දෙක තුනක් තිබ්බා. ඒ ටිකත් මම ඔයාලට මතක් කරා වෙනස් වෙච්ච දේවල්. ඉතින් ඒ සියලුම දේත් එක්ක මේ පාර එන්ට්‍රන්ස් එක්සෑම් එක සාර්ථකව හොඳින් ඔයාලට ලියන්න අවශ්‍ය ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. කලබල වෙන්නේ නැතුව හිමින් සැරේ තමන්ගේ පේපර් එකට මුහුණ දෙන්න කියලා තමයි මතක් කරන්නේ. ඉතින් අදත් එහෙනම් වීඩියෝ එක අවසානයේ ඔයාලට ආදරයෙන් මම මතක් කරනවා Life in Finland අපේ YouTube channel එක subscribe කරන්න. ස්කිප් කරන්න එපා වීඩියෝස්. ඇත්තටම ඒක මොකද සමහර වැදගත් කරුණු ඔයාලට මගේ අරින්න පුළුවන් එහෙම වුණොත්. ලයික් කරලා කමෙන්ට් කරලා අපිත් එක්ක දිගටම සම්බන්ධ වෙන්න කියලා ආදරෙන් ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න. අනිවාර්යයෙන්ම ඔයාලගේ ෆින්ලන්ඩ් යන සිහිනය සැබෑවක් වෙන්න සාර්ථක වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරන ගමන් අද දවසේ වීඩියෝ එකෙන් සමුගන්නයි සූදානම් වෙන්නේ. එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම බුදු සරණයි.